ටික. ඔන්න අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ තවත් අලුත්ම ටෙක් වීඩියෝ එකක් එක්ක. අද වීඩියෝ එක තමයි Windows 11 Lite version එක. මේ දවස්වල famous topic එකක් වෙන Windows 11 Lite එක හරියටම කොහොමද install කරගන්නේ සහ මේ වෙනකොට මම මාස 2ක් තිස්සේ use කරනවා. මොකද්ද මගේ experience එක? ඒක අද ඔයාලට share කරගන්න තමයි මම අද වීඩියෝ එක අරගෙන ආවේ. Windows 11 Lite version එක ගැන කතා කරොත් මේක Microsoft වල නිකුත් කරන official build එකක් නෙමෙයි. මේක කවුරු හරි Microsoft Windows 11 ISO file එක අරගෙන ඒක customize කරලා ඒකේ තියෙන features, animations, එතකොට අත්‍යවශ්‍ය known apps අයින් කරලා ඒක ගොඩාක් fast වැඩ කරන්න, ගොඩාක් low budget PCs වලට set වෙන විදිහට develop කරලා තියෙන OS එකක්. මේකේ අපිට ආරක්ෂාව ගැන 100% අපිට කියන්න බෑ. සමහරට ඔයාලගේ personal data track කරනවා වෙන්න පුළුවන්. ඒ වගේ දෙයක් සිද්ධ වෙන්න පුළුවන්. ඒක හින්දා අපිට 100% ආරක්ෂාව ගැන කියන්න බෑ. එතකොට මේක developer කියන විදිහට මේක 256 MB RAM එකක් තියෙන. ඒ කියන්නේ ගොඩාක් අඩු performance තියෙන PC එකක උනත් run කරන්න පුළුවන්. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මේ Windows 11 හරියටම install කරගන්නේ කොහොමද කියලා. මේකෙන් පස්සේ මම කතා කරන්න මගේ experience එක මේ වෙනකොට කොහොමද, මේකේ මට දැනුණු අඩුපාඩු මොනවද, ඒ දේවල් ගැන මේ වීඩියෝ එකෙන් installation එකේ වීඩියෝ එකෙන් පස්සේ මම ඔයාලට කියන්නම්. දැන් අපි installation එකට යමු. මුලින්ම ඔයාලා මේ විදිහට මම පහළ description එකේ දාලා තියෙනවා link එකක්. එහෙම නැත්නම් ඔයාලට Google එකේ search කරලත් ගන්න පුළුවන් Windows 11 Lite කියලා. එහෙම නැත්නම් මම description එකේ දාලා තියෙනවා link එකක්. ඒකෙන් ගිහින් ඔයාලට Windows 11 Lite version එක download කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට ඔයාලා Rufus software එක ගන්න ඕනේ. ඊට පස්සේ මේකේ මේ විදිහට option ටික දීලා ISO file එක select කරලා මේ විදිහට start දෙන්න ඕනේ. normal OS වලට වඩා speed මේක boot වෙනවා. ඊට පස්සේ මේ විදිහට boot කරගන්න පුළුවන්. මම මේ boot වෙන එක ස්පීඩ් විදිහට දානවා. මොකද වීඩියෝ එක ගොඩක් දික් වෙන හින්දා. ඔයාලට දන්නේ නැති කවුරු හරි ඉන්නවා නම් ෆෝමැට් කරගන්න හැටි, Windows එකක් boot කරගන්න හැටි මේක ස්ටොප් කර බලා ගන්න පුළුවන්. මේ විදිහට අනිත් official OS වලට වඩා ගොඩාක් ස්පීඩ් boot වෙනවා. සාමාන්‍ය විනාඩි 10ක් වගේ ඇතුළත අනිවාර්යෙන් boot වෙනවා. මේ ගොඩාක් low performance තියෙන PC එකක්. 2GB RAM එකක් තියෙන ගොඩාක් low performance තියෙන්නේ.
ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මේ ඇඩ්මිනිස්ට්‍රේටර් කියන එක යූසර් නේම් එක චේන්ජ් කරන්න බෑ අපිට. ඒක පොඩි අඩුපාඩුවක්. ඒත් ඒක මහා ලොකු ප්‍රශ්නයක් නෙමෙයි. ඊට පස්සේ මෙතන පාස්වර්ඩ් එකක් දීලා ෆිනිෂ් දෙන්න තියෙන්නේ. පාස්වර්ඩ් එකක් දෙන්න නැතුව ඉස්සරහට යන්නත් බෑ. පාස්වර්ඩ් එකක් අනිවාර්යෙන් දෙන්න කියලා කියනවා. මම හින්දා කෙටි පාස්වර්ඩ් එකක් දෙනවා. ඔයාලා මේක ඉන්ස්ටෝල් කරගත්තාම මෙහෙම වෝල්පේපර් එක මාරු කරගන්න. ඔය විදිහට ඉන්ස්ටෝල් කරගත්තා නම් ඔයාලට Windows 11 Lite version එක ඔයාලගේ PC එකට ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. මේ වෙනකොට මම මාස 2ක් වගේ කාලයක් PC එක යූස් කරනවා. මම පොඩි ෂොප් එකක් කරනවා ෆොටෝකොපි අනම්මනම් කරන. ඒ ෂොප් එකේ කම්පියුටර් එකට මේක ඉන්ස්ටෝල් කරලා දැන් මම මාස 2ක් වගේ වැඩ කරගෙන ආවා. මට එහෙම මේක අතාරින්න තරම් අඩුපාඩුවක් නැහැ. මොකද ඒකේ මම ගොඩාක් අතිශය පර්සනල් ඩේටාස් පාවිච්චි කරන්නේ නැහැ. කොහොමනවා හරි ෆෝමැට් එකක් හදනවා CV එකක් වගේ දෙයක් තමයි මම ඒකේ ස්ටෝර් කරලා තියෙන්නේ. පර්සනල් ෆයිල්ස් මම වෙනම PC එක තමයි තියෙන්නේ. එතකොට මම යූස් කරද්දි මට ආපු අඩුපාඩු තමයි සමහර softwares අපිට install කරනකොට DLL files වල missing එකක් තියෙනවා කියලා අපිට error එකක් පෙන්නනවා. එතකොට අපිට සිද්ධ වෙනවා web එකට ගිහින් ඒ අදාළ DLL file එක download කරලා ඒ software එක run කරන්න. ඒ ඇරෙන්න මට ගොඩාක් මේක හොඳයි කියලා හිතෙනවා. මොකද ලස්සනයි. තව තියෙනවා user name එක user account එක name එක වෙනස් කරන්න බෑ. ඒක අපි ඔයාලා දකින්න තියෙන ඉන්ස්ටොලේෂන් එකේදී ඇඩ්මිනිස්ට්‍රේටර් කියලා තිබ්බා. ඒක අපිට වෙනස් කරන්න බෑ. එතකොට තව ගොඩක් ෆාස්ට් වැඩ කරන්න පුළුවන්. ලැග් වෙන ගතිය ගොඩක් අඩුයි. මට නම් සෑහීමකටපත් වෙන්න පුළුවන් එක්ස්පීරියන්ස් එකක් ඒකේ මට ගන්න පුළුවන්. මම ඔයාලට යෝජනා කරනවා ඔයාලගේ පර්සනල් ඩේටා තියෙන PC එකට මේක නොදා ඉන්නව නම් වඩාත් හොඳයි. ඔයාලා normal experience එකක් ගන්න වගේ install කරලා Windows 11 install කරන්න පුළුවන් PC එකක් performance තියෙන PC එකක් ඔයාලට නැත්නම් ඔයාලට මේ Lite version එක install කරලා Windows 11 එකට සමාන experience එකක් ඔයාලට ගන්න පුළුවන්. මේ වගේ ඔයාලට මොනවා හරි අඩුපාඩු තියෙනවා නම් install කරද්දී අඩුපාඩු තියෙනවා නම් අනිවාර්යෙන් පහලින් comment කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක like කරන්න, යාළුවන්ට බලන්න share කරන්න. ඒ වගේම මගේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. මේ වගේ තවත් ටෙක් වීඩියෝ එකකින් අපි හම්බෙමු.